මේ මට බඩගිනි කෑමක් හදලා දෙනවා. මම ෆ්‍රිජ් එකේ තියෙන දෙයක් එළියට දාලා දාන හදනවද? ඈ? ඕනම දෙයක් හදන්න පුළුවන්ද? බලමු. try එකක් දෙනවද එහෙනම්? දෙන්න බා. එනවනම් මම දානවා. Spinach. මොනවද හදනවද? Spinach. Please don't talk about me when I'm gone. Oh honey, though our friendship ceases from now on. Spinach. Spinach. ග්‍රාන ප්‍රධාන චීස් එක දුන්නා. විතර දෙකක් දුන්නා. අවේන oats. අවේන. එන්නන්න බා. අවේන. හරි. ඉතින් හදමුනේ. මම හදනවා බලන්න. බලමු කන්න පුළුවන් වේද කියලා. අයියානේ මම හදනේවා. හදලා කන්න පුළුවන්. දැන් මෙච්චර දවසක් කෑව මම හදපුවානේ. මේක අහලා තියෙන ප්‍රොඩක්ට් ලවාතෝ. හොදලා. හොදපු කොළ. සෝදලා පිරිසිදු කරගත්තා තමයි. මේකේ ග්‍රෑම් 350 කට. හ්ම්. මම දැන් දෙක දානවා. තව මේකට ඕන වෙනවා. ගම්බිරිස් ඕන වෙනවා. ගම්බිරිස් කියන්නේ තේ හැන්දකින් කාලක් වගේ. ගම්බිරිස් තේ හැන්ද කාලක් වගේ ඕන. ඔව් ඒ කියන්නේ වාගේ ටේස්ට් එක අනුව දාගන්න පුළුවන්. මම තව ලුණු තේ හැඳි භාගයක්. මේ සැදිරේ මේ තේ හැඳි. ඉතින් මේ ඕට්ස් ගන්න ග්‍රෑම් 150ක් විතර මම ගත්තේ මේ ඕට්ස් එක. Tamante ඉතින් අර මෙෂර් කරගන්න එක ටිකක් ගෙස් කරලා ගන්න. මම හරියට මේක සවනානේ. මට අවශ්‍ය ප්‍රමාණය ගන්නවා. තව ඉතින් මේකට දාන්න ඕන බිත්තර දෙකක්. විතරක් දාන්න ඕකටමද? ඔව් විතරමයි දාන්න. ඇත්තටම අපිට කන්න පුළුවන් වේද මට? කන්න පුළුවන්. එයා බය වෙන්න බාවට ඒක කන්න පුළුවන්. ඔයාට ඒවත් මම කරි කන්න. ලීටර් 200කුත් මම දානවා. කිරි දානවද? කිරි දැන් වතුර. මේක ඉක්මනින් බීට් වෙනවා නෙවිති කොළ එහෙම පොඩියට කපලා දැම්මා නම් දැන් තමයි දාන්නේ ගම්බිරිසුයි ලුණු ඒ වගේ නේද මම ඉතින් කාලා ගම්බිරිසු ලුණුයි දාලා අපම හරි චුට්ටක් ගහගන්න මොකෝ කරන්ට් කියලාද? ඒනේ පොලකට උගසින් නැති මම දැන් මේ ඔලිව් ඔයිල් චුට්ටක් දාගත්තා. මේ වගේ භාජනයක් ගන්න. ඊට පස්සේ තමයි ලිප ඔන් කරන්න ඕනේ. දැන් ලිප ඔන් කරලා වෑන් එක තියලා ඔය දාන්න ඕනේ. කන්න පුළුවන් වේද? මේක කන්න පුළුවන් අනේ. මං හදන කෑම රසයි ඔයගොල්ලෝ හදලා බලන්න. Cheese ටිකක් දාගන්න ඕනේ. ඔව්. ඊළඟ දවසේ ඔයා තමයි හදන්නේ. මගේ අද දවසේ චැලෙන්ජ් එක. මේකයි කලමු. ඒක ලස්සනයි නේද? ලස්සනයි. නේද කීපා? ලස්සනයි නේ. කොලකෙන් දම්මුද? කීපාද කවුද කොලකද?
ස්පිනාචි ඔම්ලට් කාලා බලමු තුෂාරි. ඉවර හරි. ඉතින් හදලා බලන්න. ඇත්තට මේක රහයි. නිකන් මේ ඔම්ලට් එකක් කියන්න බෑ. ඒක නිකන් චීස් රහකුත් වෙනවා. ස්පිනාචි කොළ රහ හොඳටම තියෙනවා. මේකේ ඕට්ස් තියෙනවා. ඔව්. ඔයා ඕට්ස් කන්න ආස. ඕට්ස් තියෙනවා. ගොඩක් රහයි. ඕට්ස් කන්න කැමති නැති අයට මේකට දාලා try කරලා බලන්න කියලා හදලා බලන්න. ඉවරද? එයාලා කන්නේ. මොනවා කියන්නේ? කාලා බලන්න. ගොඩක් රසයි. හොඳයි නේ. හොඳයි. හොඳට ආවා.